හලෝ කොහොමද කට්ටියටම අදත් වෙල්කම් ට නිව ශාන්ස් චොයිස් එපිසෝඩ්. අද ශාන්ස් චොයිස් එපිසෝඩ් එකේ මම දිගට හරකට කතා කරනවා. වැදගත් දෙයක් කතා කරන්නේ. මොකදව කතා කරන්නේ? ඔයාලා ගැන. ඔව්, දැන් මෙහෙමයි. දැන් 10,000 සබ්ස්ක්‍රයිබර්ස් ලා ඉන්නවනේ මගේ චැනල් එකේ. ඒ නිසා දැන් ඒ කියන්නේ කට්ටිය දැන් පොඩ පොඩ මාව දන්නවා වැඩි. ඒ නිසා මේ මගතොටේ දියනකොට කට්ටිය කතා කරනවා, ආවා වීඩියෝ කරනවානේ, මගේ ෆෑන්ස් හම්බෙනවා, සුපර් ෆෑන්ස් හම්බෙනවා. ඉතින් මේ දැන් නම් පොඩ්ඩක් ඉතින් ලෑස්ති පිට යන්නේ පාර බහිනකොට ලස්සනට යන පළඳගෙන, කොණ්ඩේ පීරගෙන, කොණ්ඩේ ලස්සනට පීරගෙන, මෙහි මෙහි ස්ප්‍රේ හැම ගාලා, සපත්තු දාලා, ලස්සන ජුවලරි දාලා යන්නේ පාරේ. මොකද දන්නවා දැන් කට්ටිය බලනවා කියලා. නමුත් ඕක නොදන්න කාලයක් තිබ්බා නෙමෙයි. ඕක නොදන්න කාලේ මම ෆෑන්ස්ලා ඉස්සරහ කරපු ගොම්ම ගොම් පාටික ගැන තමයි අද කතා කරන්න යන්නේ. ලෑස්තිද? ලෑස්තිද? ඔන්න පළවෙනි එක. මේ මම මේ නංගිව ක්ලාස් දාලා, බම්බල පිටියේ ක්ලාස් දාලා නංගිව, මම මේ දැන් කරන්න දෙයක් නැත. මම යාළුවන්ට කෝල් කළා. යාළු ඉන්නේ මහරගම. කටිය දුර නිසා මම හිතුවා නෑ MC එකට යනවා කියලා. MC එකට ගිහිල්ලා රවුම ගහලා ගියා ෆුඩ් කෝට් එකට. දැන් ෆුඩ් කෝට් එකට ගිහිල්ලා මම කත්තා ලොකුම ලොකු රසම රස ෆෘට් සලාඩ් එකක්. ෆෘට් සලාඩ් එකක්. හරිද? මේ ෆෘට් සලාඩ් එකේ රයිස් ක්‍රීම් දාලා මම අර ලස්සනට මෙහෙම දන්නවනේ ඒකේ අර මෙහෙම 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 අර ලස්සන කප් වලට දාලා දෙන්නේ. ඔන්න ෆෘට් සලාඩ් එක අරගෙන දැන් කට්ටිය පොඩ්ඩක් සෙනඟ වැඩියෙන් හිටියේ දා. ඒ නිසා මේ ටේබල් එකකට ගියම ටේබල් එක ඉස්සරහා අනේ අහිංසක මිනිස්සෙක් කකා ඉන්නවා. මම මෙහා පැත්තේ දැන් ෆෘට් සලාඩ් එකට දෙසා බලන්න යන්නේ. මේ ෆෘට් සලාඩ් එක කන්න යනකොටම මම දැක්ක මේ ෆෘට් සලාඩ් එක යටම ලස්සනට ලස්සන කජු පළුවක්. දෙයියනේ, කජු පළුව දැක්කහම මගේ හිත මෙව්වා වුණා. ඉතින් මම දැන් මොනවද කරන්න යන්නේ? මම දැන් මේ කජ්ජ ගන්න යන්නේ. ගත්ත හැන්ද, හැන්ද දැන් දැම්ම අරද මෙච්චර ලොකු අර දිඳක් වගේ ගැඹුරු අර ෆෘට් සලාඩ් මේකේ මම චූටි හැන්ද මම අර කජ්ජ ගන්න යනවා. මොකද මොනවද කළේ? ඉස්සලාම අයිස්ක්‍රීම් ටික කෑවා. දැන් අර වලක් හරනවා වගේ ඉස්සලාම උඩ මේ වරින් අයින් කරන්න එපා. ඒ නිසා දැන් අයිස්ක්‍රීම් ටික කනවා. අයිස්ක්‍රීම් ටික කාලා නෑ මට දැන් කජ්ජමයි යෝනේ. මට කජ්ජමයි යෝනේ. මම ගත්ත හැන්ද. හරිද? දැන් ෆුල් මිෂන් ඉම්පොසිබල් මම. හැන්ද මෙහිම දාලා හිමීට ෆෘට් සලාඩ් එකේ අන්න ආසිපළුව මැද්දේ අර මේ අඹ කෑලි කිහිරකම් කෑලි මැද්දේ දැම්ම හැන්ද. දැන් යතෙත් මේව සමහර ඒවා මේ කජට කජ ඊට පස්සේ මෙහෙම අරගෙන මෙහෙම අරගත්තා කජ අහුණා. කජ අහුවෙලා එළියට ඇද්ද ගමන් ඔන්න මෙහෙම ජල මොකද්ද ඒකට කියන්නේ මේ වෝටර්ෆෝල් එක වගේ අන්න ආසි කෑලි අඹ කෑලි මේ සිපුණා. කොමාරමට කජ කන්න සම්බුන්නේ නැහැ. ඉතින් මොනාද කරේ අපරාදේ මේ ඔය ෆෘට් සලාඩ් එක කියලා 250ද 300ද කොයි විදියට ගණන් නිසා මං ඉතින් අතනින් අන්නත් කැල්ලයි අඹ කැල්ලයි කේල්කක් කැල්ලයි මම දැන් මේසේ මතේ. අර දු කාල ඉවර වෙලා දැන් ඉතින් බර කජ කන්න හම්බුන්නේ නැහැ. කාල ඔය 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 අසික්කිත වැඩේ කර කර ඉන්න ගමන්ම එහා පැත්තේ අර කිව්ව ආනේ ඔයා වීඩියෝ කරනවානේ. අයියෝ මං දැනගත්ත දැන් මූ මෙච්චර වෙලා මාසියා බලගෙන ඉඳලා තියෙන්නේ කියලා. මම ඒ වෙලාවේ ඉඳලා අනේ කන්නේ මෙහෙම. මෙහෙම කාපු මම මෙහෙම කන්නේ. හරිම වැදගත් විදියට, චාම් විදියට. ඉතින් එදා තමයි මං ඉගෙන ගත්තේ කනකොට හරිද සංවර ඇතුව කන්න ඕන එදායින් පස්සේ කියලා. මොකද කත්ති බලන් ඉන්න. දෙවැනි අවස්ථාව. දෙවැනි අවස්ථාව නම් හරිම මේ ඒක ඇත්තටම ලැජ්ජා විනුතු ලැජ්ජ වුණා. මේ මම මට මතක නැහැ කොහෙද ලිබර්ටි වික්කේ වෙන්නේ නැත්නම් ලිබර්ටි ප්ලාස් එකේ මම ඉතින් මේ අම්මා නංගි කොමාරි අම්මයි නංගි ගියා shopping. මම ලිබර්ටි ප්ලාස් එකේ එළියේ මේ එළියේ නේ මේකේ ෆුඩ් කෝට් එකේද කොහෙද ෆුඩ් කෝට් එකේම ඉඳගෙන ඉන්නවා. ෆුඩ් කෝට් එකේ ඉඳගෙන ඉන්නකොට මේ ගර්ල් කෙනෙක් මාදිය බලාගෙන ඉන්නවා. හරිද? අද මම දැනගත්තා ෆෑන් කෙනෙක් තමයි දැන් ලෑස්ති වෙලා ඉන්නවා. ලෑස්ති පිට ඉන්න ඕන ෆෑන්ස්ව හම්බෙන්න. කිරිත් මම ලස්සනට අරගෙන ෆෝන් එක අරගෙන යව දැක්කේ නෑ වගේ ඉතින් මෙහෙම මෙහෙම ෆෝන් එකේ මේ ලයික් කර කර ඉන්නවා. හරිද? ඒකෝර මෙයා කෙලිම ඉස්සරහට ආවා. හරිද? මෙහෙම ආවා මං ගාවට.
මංස්රට මෙම ලස්සන්ට ඇවිල්ල මන්දන්න හරි පෑන් කෙනෙ තමයි නංගිට මොනාදන නංගිටන සෙල්ි අද නංගිටන මොකක්ද නංගිටන කියන්න ම ඒ අවස්ථාවම කරල දෙන්න කියල මංමිති ලෑසිපි හිටිය ඒ ආව ගම කිව්ව අයියේ ඔය හැපැට තිය පුටුව මම ගන්නද දාවත් ලෑස්සි පිට යනවන්නේ ලස්සන ඇඳ පැලදිගෙන එකෙක්වත් බලන්න එකෙක්වත්න එක ෆෑන් කෙනෙක්වත්න හාල්ලස්සෙක්වත්න තව තව ඕන තරන් එහෙම සිටි වෙලා තියෙනවා තව එකක් දැන් මෙහෙමයි හරිම දුක් දුක්ක සා දුක්ක දායක වැඩේ තමයි මෙන්න මේක දැන් මම මේ ද යාළුවෙක් එහෙම යනකොට හම්බෙන්න අනිවාර්යයෙන්ම ෆෑන්ස්ලා දැන් විශේෂම ගෑනු ළමයි කියනකොට එක්කෙනෙක්වත් හම්බෙන්නේ නැහැ ඔන්න මේක උනේ මේ දවසක් ෆිල්ම් එක බලනකොට මා යාළුවෙකුයි අර පද්මාවතී තිබ්බ කාලේ ෆිල්ම් එක බලවල යනකොට මේ මොකද බලන්නේ ෆිල්ම් එක පද්මාවතීද බ්ලැක් පැන්තර්ද ඔම කී කියනකොට කොහමද පද්මාවතී බලන්න යනවා කියලා ප්‍රා පද්මාවතී බලන්න ගියා හරිද දැන් පද්මාවතී බලන්න යනකොට මම දැක්ක ගර්ල්ස්ලා 6 දෙනෙක් මේ ඒ 6 දෙනාත් ආවා මේ ෆිල්ම් හෝල් එකට හරිද ඊට පස්සේ යාළුවත් යාළ වෙනවා මම වෙනවා කොහොම හරි අපි දෙන්නා ෆිල්ම් එක බල ඉවර වෙලා දැන් ගියා එළියට. දැන් එළියට ඇවිල්ලා මේ ඩයිරිය දවසා කිච්චර සෙනග හිටියේ නෑ පාරේ මම බයික් එකේ මා යාළුවේ බයික් එකේ. එතකොට මේ MCA කී ඉස්සරහා තියෙන කලර් ලයිසන් එක නතර කළා. නතර කරාම මේ ඒ ගර්ල්ස් සෙට් එකෙන් දැන් පාර පනිනවා. ඒ ගර්ල්ස් සෙට් එක පාර පනිනකොට ඉතින් මම නොහොම හිටියේ. හරි ඒක ගර්ල් කෙනෙක් දැකලා මේ මායික මේ මාදිය බල hina වුණා. මට ඒ වෙලාවේ මීටරුන්නේ මම වීඩියෝ කරන ප්‍රසිද්ධ පුද්ගලෙක් නේ කියලා. හරිද? ඉතින් ඊට පස්සේ මේ එක්කෙනෙක් ඊට පස්සේ එයා ඒ ගර්ල් අනිත් ගර්ල් කිව්වා මොනාද මේකක් කිව්වා. හරි මට ඒක හරියට මීටරුන්නේ මං ඉතින් මේ මම හිතනවා පිටිපස්සේ ආලෝක කතා කර කර හිටියේ. ඊට පස්සේ දැන් රෙඩ් ලයිට් එක මේ උනා තැඹිලි තැඹිලි කොළ උන ගමම්ම දැන් මේ රේස් කරන්න ගිය ගමම්ම කෙල්ලට මම බලන ඇ බල මොකද වුනේ මොකද වුනේ කියලා යට ගිරියෙන් කෑකෙවවා ඉතින් එදා තරම් මගේ සිතේ දැනුනේ නෑ එදා හරි සතුටු වුණා ඇත්තටම කියන්නේ ඊට පස්සේ ආ හලෝ නංගිලා බායි කියලා තනියම මම මෙහෙම කරගෙන ආ කියලා ගියා තව එහෙම කෑ ගහලා තියෙන ඕන තරම් හරි එහෙනම් තව ඕන තරම් මෙහෙම වෙලා තියෙනවා මට අතන ඔයාල එක කතා කරන්න ඕන වුණා ඒක මම මේ වීඩියෝ එක කළේ අපි වෙන තව ෂාන්ස් චොයිස් එපිසෝඩ් එකකින් හම්බ වෙමු. හරියන ඔයාලගේ අදහස් යෝජනා චෝදනා මට අනිවාර්යෙන්ම යවන්න. මම අනිවාර්යෙන් ඔයාලගේ කමෙන්ට්ස් ඔක්කොම කියවනවා. හරිද? ඔක්කොම කමෙන්ට්ස් එකක් නැර කියවනවා. හරි එහෙනම්. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනතුරු. බයි.